Inu Russia මගේ channel එකට වෙනද වගේ මම ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් එකතු කරගන්නවා. ඉතින් රුසියානු භාෂාව ඉගෙන ගන්න ඔයාලට තවත් අලුත් වීඩියෝ එකකින් තමයි මම අද ඇවිල්ලා ඉන්නේ. ඉතින් රුසියානු භාෂාව ඉගෙන ගන්න ඔයාලට රුසියානු භාෂාව කතා කරද්දී අපිට එදිනෙදා අවශ්‍ය වෙන ක්‍රියාපද කිහිපයක් ක්‍රියාපද 100ක් අද මේ වීඩියෝ එකේ මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ පළවෙනි කොටස විදියට මේ වීඩියෝ එකෙන් ක්‍රියාපද 50ක් උදාහරණයක් සමග පුංචි වාක්‍යයක් සමග මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වෙනද වගේ මම අදත් ගොඩක් ආදරෙන් මතක් කරනවා ඔයා තවමත් Inu Russia මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් Inu Russia මගේ channel එක subscribe කරන්න ඒ වගේ මේ ළඟම තියෙන bell item එක click කරන්න අමතක කරන්න එපා කියලා. ඒ වගේම ඔයාලට මගේ රුසියානු භාෂාව online classes වලට සම්බන්ධ වෙන්න අවශ්‍ය කෙනෙක් නම් ඔයාලට පුළුවන් Inu Russia මගේ Facebook page එක හරහා message එකක් දාලා ඒ ගැන වැඩිදුර විස්තර දැනගන්න. රුසියානු භාෂාව කතා කරද්දී අපිට එදිනෙදා රුසියානු භාෂාව කතා කරද්දී අපිට අවශ්‍ය වෙන ක්‍රියාපද කිහිපයක් තමයි අපි අද ඉගෙන ගන්න හදන්නේ. Помогать උදව් කරනවා. читать කියවනවා. покупать මිලදී ගන්නවා. умирать මැරෙනවා. строить හදනවා. открывать අරිනවා. закрывать වහනවා. готовить උයනවා. ловить අල්ලනවා. продавать විකුණනවා. убивать මරණවා. резать කපනවා. учить උගන්වනවා. платить ගෙවනවා. терять නැති කරගන්නවා. курить දුම්පානය කරනවා. видеть දකිනවා. выбирать තෝරනවා. разговаривать කතා කරනවා. рисовать අඳිනවා. слышать ඇහෙනවා. делать කරනවා. слушать ඇහුම්කම් දෙනවා. производить නිපදවනවා. shit ජීවත් වෙනවා. අත්දිහත් විවේක ගන්නවා. ballet ලෙඩ වෙනවා. බිෂත් දුවනවා. изучать ඉගෙන ගන්නවා. плакать අඬනවා. сидит වාඩි වෙනවා. получать ලබා ගන්නවා. lamach කඩනවා බිඳෙනවා. රස්විවච් දියුණු වෙනවා.
Yeast කනවා. Peach peach බොනවා. Spatch spatch නිදා ගන්නවා. Rabotach rabotach වැඩ කරනවා. Snatch snatch දන්නවා. Image image තියෙනවා. ඉස්පොල්සවච් ඉස්පොල්සවච් භාවිතා කරනවා. පකාසිවච් පකාසිවච් පෙන්නනවා. නචි නච් නචි නච් ආරම්භ කරනවා. ලුබිට් ලුබිට් ආදරය කරනවා. මිච්තාච් මිච්තාච් සිහින දකිනවා. නීනා වීදිච් නීනා වීදිච් වෛර කරනවා. ගුල්යාච් ගුල්යාච් ඇවිදිනවා. ඊග්‍රාච් ඊග්‍රාච් සෙල්ලම් කරනවා. තන්සිවච් තන්සිවච් නටනවා. පේච් පේච් සින්දු කියනවා. අපි දැන් බලමු ඒ ඉගෙනගත්තු ක්‍රියාපද 50ට අදාළ පුංචි සරල වාක්‍යයක් පුංචි උදාහරණයක් රුසියානු භාෂාවෙන්. Помогать помогать Она помогает другу. ඇය යහළුවට උදව් කරනවා. Она помогает другу. Читать Он читает книгу. ඔහු පොතක් කියවනවා. Он читает книгу. Покупать Я покупаю овощи. මම එළවලු මිලදී ගන්නවා. Я покупаю овощи. Умирать Собака умирает. Бalla мැරෙනවා. Собака умирает. Строить Он строит дом. ඔහු ගෙයක් හදනවා. Он строит дом. Открывать Мы открываем коробку. අපි පෙට්ටිය අරිනවා. Мы открываем коробку. Закрывать Она закрывает дверь. ඇය දොර වහනවා. Она закрывает дверь. Готовить Она готовит рис. ඇය බත් උයනවා. Она готовит рис. Ловить Он ловит мяч. ඔහු බෝලය අල්ලනවා. Он ловит мяч. Продавать Они продают дом. ඔවුන් ගෙදර විකුණනවා. Они продают дом. Убивать Он убивает животных. ඔහු සතුන් මරනවා. Он убивает животных. Резать Я режу фрукты. Я режу фрукты. මම පළතුරු කපනවා. Учить Я учу русский язык. මම රුසියානු භාෂාව උගන්වනවා. Я учу русский язык. Платить Она платит деньги. ඇය මුදල් ගෙවනවා. Она платит деньги. Терять Я теряю кошелек. මම පර්ස් එක නැති කර ගන්නවා. Я теряю кошелек. Курить Она курит сигарету. ඇය
සිගරට් එකක් බොනවා. අනාකුරිත් සිගරේතු. විදිත්. මේ විදිම් ස්ලනොෆ්. අපි අලි දකිනවා. මේ විදිම් ස්ලනොෆ්. විබිරච්. යා විබිරායු ප්ලාචේ. මම ගවුමක් තෝරනවා. යා විබිරායු ප්ලාචේ. රස්ගවාරිවච්. යා රස්ගවාරිවයු с мамой. මම අම්මත් එක්ක කතා කරනවා. යා රස්ගවාරිවයු с мамой. රිසවච්. අනේ රිසුයුත් කර්චීන්කු. ඔවුන් පින්තූරයක් අඳිනවා. අනේ රිසුයුත් කර්චීන්කු. ස්ලීෂත්. යා ස්ලීෂු නොවස්ති. මම පුවත් වලට ඇහුම්කම් දෙනවා. යා ස්ලීෂු නොවස්ති. දියලත්. යා දියලයු домашнее задание. මම ගෙදර වැඩ කරනවා. යා දියලයු домашнее задание. слушать. мы слушаем музыку. අපි සින්දු අහනවා. мы слушаем музыку. производить. он производит автомобили. ඔහු කාර් නිෂ්පාදනය කරනවා. он производит автомобили. жить. я живу в России. මම රුසියාවේ ජීවත් වෙනවා. я живу в России. отдыхать. мы отдыхаем в деревне. අපි ගමේ විවේක ගන්නවා. мы отдыхаем в деревне. балет. он балет. ඔහු леди. он балет. бежать. собака бежит. බල්ලා දුවනවා. собака бежит. изучать. он изучает русский язык. ඔහු රුසියානු භාෂාව ඉගෙන ගන්නවා. он изучает русский язык. плакать. девушка плачет. ගැහැණු ළමයා අඬනවා. девушка плачет. сидит. он сидит на машине. ඔහු කාර්යය තුල ඉන්නවා. он сидит на машине. получать. я получаю ключ. මම යතුර ලබා ගන්නවා. я получаю ключ. ломать. они ломают дерево. ඔවුන් ගස කඩනවා. развивать. она развивает бизнес. ඇය ව්‍යාපාරය දියුණු කරනවා. она развивает бизнес. есть. я ем рис. මම බත් කනවා. я ем рис. он пьет пиво. ඔහු බියර් බොනවා. он пьет пиво. спать. собака спит на кровати. බල්ලා ඇඳ උඩ නිදා ගන්නවා. собака спит на кровати. работать. он работает в офисе. ඔහු කාර්යාලයේ වැඩ කරනවා. он работает в офисе. знать. я знаю его. මම ඔහුව දන්නවා. я знаю его. иметь. я имею деньги. මට සල්ලි තියෙනවා. я имею деньги. использовать. использовать.
On ඉස්පොල්සුවෙත් මෂීනු. ඔහු කාර් එකක් භාවිතා කරනවා. On ඉස්පොල්සුවෙත් මෂීනු. Показывать. On показывает паспорт. ඔහු පාස්පෝර්ට් එක පෙන්නනවා. On показывает паспорт. Начинать. Она начинает новую работу. ඇය අලුත් රැකියාවක් ආරම්භ කරනවා. Она начинает новую работу. Любить. On любит собак. ඔහු බල්ලන්ට ආදරය කරනවා. On любит собак. Мечтать. Он мечтает о новой машине. ඔහු අලුත් කාර්යයක් ගැන සිහින දකිනවා. Он мечтает о новой машине. Ненавидеть. Я ненавижу его. මම ඔහුට වෛර කරනවා. Я ненавижу его. Гулять. Мы гуляем в парке. අපි පාක් එකේ ඇවිදිනවා. Мы гуляем в парке. Играть. Они играют в футбол. Он футбол සෙල්ලම් කරනවා. Они играют в футбол. Танцевать. Она очень хорошо танцует. ඇය ගොඩක් හොඳට නටනවා. Она очень хорошо танцует. Петь. Он поет песню. ඔහු සින්දුවක් කියනවා. Он поет песню. අද වීඩියෝ එකකින් අපි ඉගෙන ගත්තේ අපි එදිනෙදා රුසියානු භාෂාව කතා කරද්දී අපිට එදිනෙදා අවශ්‍ය වන ක්‍රියාපද කිහිපයක්. ඉතින් මේ ක්‍රියාපද පාඩමේ තවත් දෙවැනි කොටසක් මම ඉදිරි වීඩියෝ එකකදී ඔයාලට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි අද ඉගෙන ගත්ත මේ කොටසින් ක්‍රියාපද 50ක් සහ ඒ ක්‍රියාපද 50ට අදාළ පුංචි සරල වාක්‍ය 50ක්. ඉතින් මම හිතනවා ඔයාලා රුසියානු භාෂාව කතා කරන්න ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාලා රුසියානු භාෂාව ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාලට අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක වැදගත් වේවි. ඉතින් තවත් දවසක ක්‍රියාපද පාඩමේ දෙවැනි කොටසෙන් හමු වන බලාපොරොත්තුවෙන් අදට සමුගන්නවා. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.